බොහොම ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් රසම රස පුඩින් එකක්. මේ පුඩින් එක රසයි වගේම හරිම ඉක්මනින් හදාගන්න පුළුවන්. මේ පුඩින් එක හදන්නේ අපේ ගෙදර හැම වෙලේම තියෙන ප්‍රධාන ජාති තුනකින්. බලමු අපිට මොනවද ඕන වෙන්නේ කියලා මේ රස පුඩින් එක හදාගන්න. අපිට ඕන වෙනවා සීනි බිත්තර 4ක් සහ කිරි. ඔයගොල්ලන්ට කිරි පිටි කිරි උනත් ෆ්‍රෙෂ් මිල්ක් උනත් භාවිත කරන්න පුළුවන්. ඉස්සෙල්ලාම sugar syrup එක හදාගෙන ඉමු. මම දැන් සීනි මේසෙ හැඳි 4ක් වතුර මේසෙ හැඳි 3කට දාගන්නවා. ඊට පස්සේ හොඳින් කලවම් කරගන්න. sugar syrup එක හදන්න ටිකක් වෙලා යනවා. මොකද සීනි හොඳට කර වෙන්න ඕන නිසා. sugar syrup එක හැදෙන අතරේ මම මගේ non stick pan එකට oil ටිකක් දාගන්නවා. ඔයගොල්ලන්ට margarine උනත් ගාගන්න පුළුවන්. sugar syrup එක හැදිලා ඉවරයි. මම ඉක්මනින්ම මගේ non stick pan එකට දාගන්නවා sugar syrup එක. මම ඉස්සෙල්ලාම ස්ප්‍රේ කරගත්තේ ඇලෙන ගතිය අඩු වෙන්න ඕන නිසායි. නැත්තම් අපි පුඩින් එක අනිත් පැත්ත හරවද්දී කැඩෙන ගතිය වැඩි වෙන්න පුළුවන්. ඒක නිසා තමයි මම ස්ප්‍රේ කරගත්තේ ඉස්සෙල්ලාම. ඒගොල්ලන්ට පේන sugar syrup එක පොඩ්ඩක් ස්ප්‍රෙඩ් කරගන්න. අපි දැන් හදාගමු eggs mixture එක. මම ඉස්සෙල්ලාම බිත්තර 4 blend එකට දාගන්නවා. දැන් ඒකටම සීනි ටිකක් දාගන්නවා. සීනි අඩුවෙන් කන්න කැමති කෙනෙක් නම් ගන්න ප්‍රමාණය අඩු කරලා ගන්න පුළුවන්. මම හොඳට සීනි බිත්තරයි හොඳට මික්ස් කරගන්නවා. ඇත්තටම හරිම රසවත් පුඩින් එකක්. ගෙදර නිකන් ඉන්න වෙලාවේ ඔයගොල්ලන්ට පැයකින් වගේ මේ වගේ පුඩින් එකක් හදලා බලන්න පුළුවන්. අපි කිරි ටික එකතු කරගන්නවා. මේක හොඳට මික්ස් වෙන්න ඕනේ. පෙන එනකම්ම. ඔයගොල්ලෝ කැමති නම් වැනිලා චුට්ටක් උනත් එකතු කරගන්න පුළුවන්. අත්‍යවශ්‍යම දෙයක් නෙමෙයි වැනිලා. දැන් අපි ස්ටීම් එකේ තමයි පුඩින් එක ස්ටීම් කරන්නේ. ඔයගොල්ලන්ට පේන ඇති මම කලින්ම වතුර දාගෙන තියෙනවා. දැන් මම දාගන්නවා අපි හදාගත්ත egg mixture එක අපි කැරමල් කරගත්ත pan එකට. ඔයගොල්ලන්ට පේන ඇති හොඳට mix වෙලා තියෙනවා. mix උනේ නැත්නම් සීනි කැට කැට වගේ හිටිනවා. එතකොට පුඩින් එක හරියට එන්නේ නැහැ. ඒක නිසා හොඳට කලවම් කරගන්න මතක තියාගන්න. හොඳට රත් වෙච්ච ස්ටීම් එක මම දැන් අපේ ලිඩ් එකට පොඩි කොළ කෑල්ලක් තද කරගන්නවා. මම දැන් තිබ්බා මගේ හදාගත්ත මික්ස්චර් එක. අපි විනාඩි 20ක් විතර යද්දී බලමු කොහොමද හැදිලා තියෙන්නේ කියලා. ඉතින් මම හදාගත්ත පුඩින් එක මම දැන් බාබිකියු ස්ටික් එකක් අරගෙන පොඩ්ඩක් මැදට ගහලා බලනවා කොහොමද මේක මේ කුක් වෙලාද නැත්ද කියලා. ඊට පස්සේ මම පැයක් විතර ෆ්‍රිජ් එකේ තියලා තියෙනවා. ඊට පස්සේ අපි බලමු කොහොමද පුඩින් එක හැදිලා තියෙන්නේ කියලා. තියෙන්නේ මං ජාති 3කින් හදාගත්ත හරිම ලේසියෙන් හදපු රසම රස එග් පුඩින් එක. හදලා බලලා රස කොහොමද කියලා කියන්න මට. ඔයගොල්ලන්ට උත්සව අවස්ථාවක උනත් හදාගන්න හරිම ලේසිම පුඩින් එකක්. ඔයගොල්ලන්ට පේන ඇති කොහොමද ඒක ඇවිල්ලා තියෙන්නේ කියලා. හරිම soft මේ පුඩින් එක. මම දැන් කාලා බලන්නම් කොහොමද මේකේ රස කියලා. ඔයගොල්ලොත් කාලා බලලා මට රස අනිවාර්යෙන් කියන්න. හරිම රසයි. පොඩ්ඩක්වත් බිත්තර රහ එන්නේ නෑ මේකේ. ඒක නිසා බය වෙන දෙයක් නෑ ඔයගොල්ලන්ට.
ඔයගොල්ලෝ මගේ වීඩියෝස් වලට කැමති නම් like කරන්න, share කරන්න and don't forget to subscribe my YouTube channel. See you on next video. Bye.